কারণ এটা পুরস্কার চাই কারণ এটা প্রত্যেক দেখালা এবার প্রয়োজনীয় গান দিয়ে দেখালা রূপক খাস পাওয়া যায় কি শেষে মেধাশাল আপনি আপনি দেখতে ক্ষেত্রে যা থেকে আপনি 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 কামল যোজনাক্রম জল যোজনাক্রম পোলাবার সম্বর্ধনে අවකාශය විශේෂෙන් සංස්කෘතික ක්ෂේත්‍රයේ වැඩ කරන නිසා අපි නිරන්තරයෙන්ම අපේ ප්‍රදේශවල ඉන්න සාමාන්‍ය විශේෂ උදාහරණයක් ගත්තොත් එහෙම අපි දැන් කවියක් අපි ඈතක නිරන්තරයෙන් වෙලා කවි මණ්ඩ පැවැත්වීමක් ක්‍රියාත්මක කරනවා. ඒ වගේම මේ දවස්වල අපි විශේෂයෙන් ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද දැන් වශයෙන් මක්ෂණය කියලා මැරෙන ප්‍රමාණය විශේෂ උදාහරණයක් ගත්තොත් ආට් එක. දැන් මේ නමුදින් අපේ කලාපයේ ආසන්න අවුරුදු 28 කෙනෙක් ආට් එකේ තරුණෙක් නැතුණා. ඒ පිළිබඳ අපි දේශීය ආහාර ක්‍රමවේදයේ පිළිබඳව ලොකු වටපිටාවක් තියාගෙන කරන්න හදුවදලා තියෙනවා. ඒක දිස්ත්‍රික්කෙන් දිස්ත්‍රික්කට අපි ඒ අපේ පැරණි කෑම වටු පැරණි රස කැවිල් ඒ ප්‍රමාණය පිළිබඳව කටයුතු කරන්න ලොකු ආසාදයකින් අපි වැඩ කරගෙන යනවා. අපි මහේන්ද්‍ර සිංහල අලුත් අවුරුද්දට කලින් අටකම අවශ්‍ය නිරෝගී සැප සම්පත් ලබාගෙන අපේ කෑම් වේලක් දේශීය කෑම් වේලක් ලිඩ නැති කෑම් වේලක් තෙල් පොහොර නැති කෑම් වේලක් ලබා දීමේ ක්‍රමවේදයේ ක්‍රියාත්මක කරන්න විශාල මහන්සියක් වෙනවා. අතන ඒක රට විදිහටත් ඉතාමත් ප්‍රයෝජනවත් වෙනවා. මෙන්න දේශපාලනයේ සහ අපි අත් වශයෙන් මහජන නියෝජිත විදිහට ජනතාව අතරේදී අපිට හොඳ විතරක් හොඳක් වෙනවනේ. ජනතාව දැන් උදාහරණයක් ගත්තොත් එහෙම යමක් කරන්න බැරුණොත් අපි අපිට දොස් කියන අවස්ථාවල් තිබෙනවා. ඉතින් අපේ කාර්ය ආදීන අපි දැන් දේශපාලනඥයනි තමත් වැදගත්ම එක තමයි ඉවසීම. ඉවසීම නැත්තම් ජනතාව අතර ඉන්න පුළුවන් කමක් නැහැ. මොකද ජනතාවගේ අපි කියෝ තමගේ ආසන එක්ලස 20000 ක ඡන්දදායක ඉන්නවා. මේ ඡන්දදායක එක්ලස 20000 එක වගේ නෙමෙයි. විවිධ සිතුම් පැතුම් තියෙන විවිධ ගතිගුණ තියෙන විවිධ ඉරියව් තියෙන අය. ඒ නිසා අපි ඒ අයත් එක්ක වැඩ කිරීමේදී ඔවුන්ගේ මානසික තත්ත්වය තේරුම් අරන් වැඩ කරන්න ඕනේ. දැන් ඔවුන් අපිට පෙරලා බයින්න ගියා අපිට පෙරලා බයින්න කියොත් එහෙම අදරෝ ඒ මහජන නියෝජිතවල වැඩ කරන මහජන සේවයේ ඉන්න පුළුවන් කමක් නැහැ. අපි ප්‍රධාන දේ තමයි ඔහු කියන දේ අහුන් කරන්න. අපි ඔහුට කතා පවත්වන එකට වඩා ඔහු කියන දේ අහුන් කරන් දීලා ඒ ඔහුට කියන්න පුළුවන් සියලුම දේවල් කියලා වුණාම තමයි අපි උත්තරේ ලබා දෙන්නේ. ඒ නිසා අපි මම තමයි වැඩිම පුරා දිස්ත්‍රික්කයේ වැඩිම වැඩ කරලා තියෙන ආසනයේ අපව ආසනයේ තව වැඩ කරන්න තියෙනවා. ඒ නිසා අපි අපේ ඉලක්කයක් තියෙනවා. මොකද මම එනකොට ට්‍රාන්ස්ෆෝමර් තිබුණේ 9යි. මගේ දැන් 300 ගන්න අවසන් කළා. මම මේ අවුරුද්දේ යාපව වාසනේ ওই විදුලිය ස්වයං පෝෂිත කරගත්තා. ඒක ලොකු තෘප්තියක් මට. දැන් සමහර ඒවා මට කරන්න බැරි වෙන්න පුළුවන්. ඒ නිසා එතනදී අපි දුක් වෙනවා. ඒ නිසා මහජන නියෝජිත විදිහට පාට වර්ණ ભેදයකින් තොර හැමතෙම වැඩ කරන්න පුළුවන් ප්‍රවේශයක් හැදීමේ ඉලක්කේ තමයි මම යන්නේ. ඔව් දේශපාලන සංස්ථා කියන්නේ මම 80 ගණන් වල එක්සත් ජාතික පක්ෂ කාලේ මම අල්සිනේ තිරපුලාසියත් අත්තරම් කළා. මාස 3ක් වහලා තිබුණා ප්‍රේමදාස ජනාධිපතිතුමාගේ යුගයේ. මාස 3 වුණ ගමන් එළිය දැම්ම කිසිම හේතුවක් නැතුව. ඒ කාලේ මම විවාහ වෙන්න හිටියේ. විවාහ වෙන එකට වාදා ඇති වෙන විදිහට මේ කාර්යය කළාම මම මානව හිමිකම් උසාවි ගියා. මම ඒ කාලේ හැදිලා 80 ගණන් මම ලක්ෂයක් මට ගෙව්වා පොලිස් දෙපාර්තමේන්තුවෙන් මේ මගේ මානව හිමිකම් කැඩුවයි කියලා. ඒක ජීවිතයේ ඉතාමත් මේ නිෂ්පාදනයේ තීරණාත්මක දුකට හා ශෝකයට පත්වෙච්ච කාරණයක්. මොකද හර්ෂණීත රෙගුලාස් පාවිච්චි කරලා අපි වගේ වැඩ කරන දේශපාලකයන්ට දැනුවන් දීමේ අවස්ථාවල් පහු ඉතිහාසයේ අනන්තවත් තිබුණා. ඒ එක අවස්ථාවක් තමයි. මේ
මම මේ සංවිධානය ගැන කතා කරා. මේ සංවිධානය කතා කරාම මේක ඒගොල්ලෝගේ ටෙනිස් සංවිධානයට බලපති ලේකම්ම දැන් අද දාලා තියෙන එකේ. ඒගොල්ලෝ සම්පූර්ණ ඒගොල්ලෝ හිටියන් මේ සිදුවීම අසුරුන්නේ නැහැ. ඒ නිසා මේ වගේ මඩ ගහන පුරු තියෙන වැඩසටහන් ක්‍රියාත්මක කරන්න එපා. මේ අතිවරය විශාල වශයෙන් අපිට උදව් කරන අතිවරය කියන එක ප්‍රකාශ කරලා ඒ සංවිධාන සංවිධානාත්මක නිවේදනය නිකුත් කරලා තියෙනවා ඒක ඒකෙත් ගන්න. නැහැ ඔන්න මේ දේශපාලනේ නතුවා මම කියන්නේ මේක විලාසිතාවක් විදිහට දැන් වෙන ඕන දියක් ලාවටම දේශපාලනයට ආයතුයි කියන කාරණය නෙමෙයි. දැන් මේ දේශපාලනය අපි දේශපාලනය කරන ඉස්සෙල්ලා වසර ගණනාවක් ජනතාවත් එක්ක වැඩ කරනවා. ජනතාවගේ ඕනෑ පහන් මොන තමයි ඊට පස්සේ අපි සම්බන්ධ වෙන්නේ. ඒ නිසා මම හිතනවා ඒක ගැල්ලක් විදිහට නොයා සැබෑ විදිහට ජනතාවගේ වැඩ කිරීමේ ක්‍රම වේදෙත් එක්ක අපි දන්න සමහර කලාකරු විදිහට අප්පය සමහර විට ඊළඟ මැතිවරණ පරාජය. එහෙම නැත්නම් ජනතාවෙන් ඉවත් නමුත් ජනතාවත් එක්ක වැඩ කරන්න ඕනට වෙලාවක් තමන්ගේ වෘත්තිය වෙන වෘත්තියක්. දේශපාලඥයා කියන එක 365 දවසෙම ජනතාවත් එක්ක වැඩ කරන ක්‍රමවේදයක සම්බන්ධ වෙනවා. මජන රටේ ජනතාව එච්චරම මේ මන්ද බුද්ධික නෑ. මොකද රටේ ජනතාව උගා බලන්නේ ජනතාවට සමීප නියෝජ්‍යය කවුද, ගමේ වැඩ කරන්නේ කවුද, ඇත්ත කියලා වැඩ කරන මහජන නියෝජ්‍යය කවුද කියන එක. සිංහුවක් කියලා තේරමාවත් එහෙම ලංකාවේ ගායක ගායිකා සංගමයේ තේරුම් නාමය හොදලා දෙන්න පුළුවන් වෙයි. ඒවත් නළුවෙන්නේ සංවිධානයේ හැමෝටම නාම යෝජනා දෙන්න පුළුවන් වෙයි. ඒක පිළිවක් වෙනවා. ඒ නිසා මේ රටේ අපි දන්නවනේ ටීවී දෙන්න පුළුවන් වගේ අය කවිපොල කියලා ජනතාව අතර ඉඳලා වැඩ කළ තමයි ආවේ. ඒ වගේම අනිකුත් ප්‍රදේශවල හිටපු අය දැන් ගාමත් අමාරුවෙන් ජනතා අරගල වලට සම්බන්ධ වෙච්ච අය තමයි සැබෑ දේශප්‍රේම විදිහට මත වෙලා වැඩ කරගෙන ගියේ. ඒ නිසා මම හිතනවා අපි අපේ ගතෘත්වය විදුවන් නැකත් පහින් මුදල් දෙනවා. ගුරුවරෙක් විදිහට විදුවත්පතිවරයෙක් විදිහට සරල ජීවිතයක් අනුගමනය කළා. එමුතුවරෙක් විදිහට සරල විදිහට ඉඳලා සරල විදිහට මැරලා ගියාම මැරෙනකොට රුපියල් 440යි බැරුම් ගිනුනේ. ඒවා මේ පූර්වදර්ශී චරිත විදිහට මතු කරන්න කටයුතු කරන්න ඕනේ. ඒ සමාජ කරන මේ රටේ ඡන්දදායක විදිහට ඉදිරි බුද්ධිමත්ව ඉතාමත් අවුත් බර හැඟීම් බර දේශපාලන ගැඹුරෙන් ක්‍රියාත්මක කර හැකි නියෝත්‍යම් පත් කරන්න කටයුතු කරයි කියලා අපි බලමු. ඒක තොෂෙන් ඉතාමත් මලකව දැන් දිගට යන කාර්යයක් කරනවට පේන හැටිය දැන් විශේෂයෙන් පත්‍රවලත් ඒවා ඒ වගේම වෙනත් මාධ්‍යවලත් වෙබ් අඩවිවලත් ව්‍යාප්තී කරන කාර්යයේදී මට පේන දැන් මඩ ගහන කෙනා මඩ අතගාගෙන ගහන්නේ ඌත් මඩ නාගෙන තමයි ගහන්නේ. ඒක දෙන්නම මේ කාර්යය කරන්න ගියාම අවසානයේ යන්නේ කොතනද කියන ප්‍රශ්නේ තියෙනවා. ඉතින් අපි ඉස්සර දැකලා තියෙන පාලනයේ කොච්චර සුන්දරද අවගේ කාර්යය කැන්සල්ඩ් අපි අරන් කිව්වහම පිළි ගුණවර්ධනගේ ආචාර්ය එන්න පෙරරගේ කොලින්නාල්සිල් වගේ ඒ වගේ ප්‍රින්ස් ගුණසේකරලාගේ ලිස්ට් ගුණවර්ධනලාගේ බර්නාස් සොයිචරි කතා කොච්චර අර්ථවත් සහ සංඛ්‍යාලේඛන ගත කතාද. අද ප්‍රමාණ කතා ගත්තාම ඒත් වශයෙන්ම පල් හැලෙ විදිහට යන කතාන්තර අද පාර්ලිමේන්තුවේ මම මේ කඩුණු ප්‍රකාශ කරලා තියෙනවා. ලෝකේ ආසියාවේ ශ්‍රී ලංකාව මොන පුස්තකාලේ පාර්ලිමේන්තුවේ තියෙන හැබැයි කී දෙනෙක් පාවිච්චි කරනවා කියලා අද ප්‍රශ්නයක් තියෙන පාර්ලිමේන්තු මන්ත්‍රීව. ඒ නිසා කියවීම තුළ මේ රටේ අපි පවත්වන දැන් අද ප්‍රශ්නයක් තියෙනවා. සජීවීව රූපාණීන් විකාශනය වෙනවා පාර්ලිමේන්තු විවාද. මේ විවාද බලන්න අර්ථවත් විවාදද කියන කාරණේ පාසල් දරුවන්ට උගත් පිරිසට අවශ්‍ය වෙනවා. ඒ නිසා ඒකෙදි යම් යම් කතානායකතුමා ප්‍රකාශ කරලා තිබුණා මේ මඩ ගැහිලි පාර්ලිමේන්තුව තුළ ක්‍රියාත්මක කරන්න එපා. ඒකෙන් මේ පාර්ලිමේන්තුවේ නරමන කාර්යභාරයේ යලි නවත්තන්න වෙනවද කියන කාරණේ පිළිබඳ අනතුරු ඇඟීමක් ක්‍රියාත්මක කළා. මොකද මෙම කාර්යයත් එක්ක ඒ නිසා මම හිතනවා මණ්ඩ කියන කාර්යය ජනාධිපතිවරණයේදී පෝස්ට් ලංකාව පුරා ගියා මනින් නැතුව ගොඩින් එන්න. ඒ නිසා අපි කියන්නේ ගොඩින් ඇවිල්ලා ගොඩින් බේරා ගන්න
මඩ නැතුව ඒ නිසා මඩ ගහන්න ගියොත් තේරම හැමදේම මන අනාගෙන ලොකු අවුලක පත් වෙන රටයක් කියන නිසා මේ රටේ බුද්ධිමය සංවාදය අර්ථවත් සංවාදය රටට අවශ්‍ය වෙනවා. අපි විශේෂයෙන් අපේ ගම්වල උගක් කරන එකක් තමයි බැව් පිටියකට ගිහිල්ලා සර්පිනාවක් තබ්ලාවක් කරන්න ගිහිල්ලා සින්දුවක් කියන එක දේශීය ආකාරයට සීපදයක් කියන එක ගමේ ජනතාවත් එක්ක පැරණි ගීත අපි වැඩියම පාවිච්චි කරන විශේෂ තවරු යුගයේ දුක්ති නාටකම්වල ගීත ඒවා කියවීම ඒවත් එක්ක නොසුවෙච්ච සංගීතයත් එක්ක හුඟක් ප්‍රිය කරනවා. මෙහෙම අවස්ථාවල් ගණනාවක් මාසිකට 3-4 වතාවක් ක්‍රියාත්මක කිරීමේ කටයුතු ක්‍රියාත්මක කරනවා. අපි තමයි ඒක ඉතාමත් ලේපී සුදු වෙන නෑ අපි කියන්නේ මොකද අපි ලේපී සුදු වෙනවා කියලා කියන්නේ දැන් දවස පුරා වැඩ කළා රත් වෙලා තියෙන දේ පිරිසුදු කරගන්න නම් හිත පිරිසුදු වෙන්න ඕනේ. හිත තැම්පත් වෙන්න ඕනේ. තැම්පත් වෙන්න හොඳම තැන තමයි හොඳම දර්ශනයක් තියෙන තැනට යන එක. කනට මිහිරි දෙයක් අහන එක, කනට මිහිරි දෙයක් කියන එක. ඒක තමයි ආතල් කියලා කියන්නේ. බුද්ධිමය ආතල්. ඒ නිසා මේ ආතල් කියලා පුතල් ගොඩක් තියාගෙන මේ ව්‍යාපෘත කරන එක නෙමෙයි. ඒ නිසා මම හිතනවා මේක තමයි අපේ දේශීයකමයි සංස්කෘතියේ තියෙන ඉතාමත් ඉහළ ගුණය.